යාළුවනේ ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා දත්මගේ IT මදුව කියන YouTube channel එකට. ඉතින් ඔයා වීඩියෝ එකට එන්න කලින් දකින්න ඇති ෆොටෝ කීපයක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ලස්සනට ඔයාලට කැමති විදිහට ඔයාලට ඕනි ෆොටෝ එකක් දාලා මෙන්න මේ වගේ ලස්සනට හදාගන්න. මේ වීඩියෝ එක තාරනතු අපි වීඩියෝ එකට යමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe කරන්න. එතනින් එහා තියෙන notification එකත් අනිවාර්යයෙන් on කරගන්න. notification එක on කරගත්තොත් තමයි මම ඊළඟට අලුතින් ගෙන මෙන්න මේ වගේ වීඩියෝ ඔයගොල්ලන්ගේ phone එකට notification එක කරහා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ අපි වීඩියෝ එකට ඇහිලා ඉන්නේ. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම ඇප්ලිකේෂන් දෙකක් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් මම කියන්නම් මොනවද මෙන්න මේ ඇප්ලිකේෂන් දෙක කියලා. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ මෙන්න මේ Pix app කියන ඇප්ලිකේෂන් එක. ඉතින් ඔයාලට පුළුවන් මේක Play Store ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම පළවෙනියට link එකක් දාලා තියන්නම් පහලින් description එකේ. ඉතින් ඔයාලට ඒ ක්ලික් කරලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඔයාලගේ phone එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ දෙවෙනි ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඉස්සෙල් එක ඩවුන්ලෝඩ් කරගත්ත වගේ මම දෙවෙනියට දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක්. ඉතින් ඒකෙන් ඔයා මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා වගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. හරි ඉතින් ඔයා මෙන්න මේ ඇප්ලිකේෂන් දෙකම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට ෆොටෝ ටිකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේ ෆොටෝ ටික ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මම තුන්වෙනියට link එකක් දාලා තියන්නම්. එන්නේ link එක ඔයා මෙන්න එහෙම ක්ලික් කරන්න. ඉතින් ඒ ක්ලික් කරාම ඔයාගෙන් ආයි මෙන්න මෙතනින් මොකෙන්ද ඕපන් කරගන්න ඕනේ කියලා. ඉතින් ඔයා මෙන්න මේ Google Chrome කියන browser එක තෝරගන්න මෙන්න මේ විදිහට. ඉතින් ඒ ක්ලික් කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන password එකක් ගහන්න තියෙනවා. ඉතින් ඔයා මෙතනට ගහන්න ඕනි 2611 කියන password එක. ඉතින් 2611 කියන password එක ගහලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙන submit button එක. ඉතින් ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරලා ඔයා පොඩි වෙලාවක් මෙතන ඉන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මොකෙන්ද ඕපන් කරන්න ඕනි කියලා අහනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන Google Chrome තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මේ ක්ලික් කරාම බලා ගන්න පුළුවන් මම ෆොටෝ තුනක් දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේ ෆොටෝ තුන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම කොහොමද කියන්නම් මෙන්න මේ ෆොටෝ තුන ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයා ඉස්සල්ලාම එක ෆොටෝ එකක් උඩ මෙන්න එහෙම ටච් කරන්න. ඉතින් මෙන්න එහෙම ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩ තියෙනවා ඩවුන්ලෝඩ් අයිකන් එක. ඉතින් මෙන්න මේ ඩවුන්ලෝඩ් අයිකන් එක ඔයා එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක ඩවුන්ලෝඩ් කරන්නද කියලා අහනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන ඩවුන්ලෝඩ් අයිකන් එක. ඉතින් මේ ක්ලික් කරාම ඔයාගේ ෆෝන් එකට මේ ටික ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් වෙන්නේ එක එක ෆොටෝ ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයා එහෙම මෙන්න මේ ෆොටෝ තුනම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් අනිවාර්යෙන් මේ ෆොටෝ තුන ඕමනා වෙනවා. ඉතින් ඔයා මෙන්න එහෙම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම ඔයගොල්ලන්ට කිව්වේ කොහොමද ඩවුන්ලෝඩ් කරගන්න ඕනි විදිහ. ඉතින් දැන් මම මේකෙන් අයින් වෙනවා. හරි ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕපන් කරගන්න ඕනේ මෙන්න මේ Pixel Lab කියන ඇප්ලිකේෂන් එක. ඉතින් මම මෙන්න මෙහෙම මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. ඉතින් මුලින්ම ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩින්ම තියෙනවා new text කියලා. ඉතින් අපිට ඒක අවශ්‍ය නැහැ. අපි ඒක delete කරගමු. ඉතින් ඒක delete කරගන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩ තියෙනවා delete icon. ඉතින් ඔයා මේ ක්ලික් කරලා ඔයාලට මෙන්න මේ වගේ message එකක් එනවා. ඉතින් මේ message එක ඔයා මෙන්න මෙතනින් okay කරන්න. okay කරාම මේක delete වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේකේ size එක හදාගන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා dot 3ක්. ඉතින් ඔයා මෙන්න මේ dot 3 ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා image size කියලා. ඉතින් ඔයා මෙන්න මේක මෙහෙම ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන width එක තියෙනවා. ඊට වගේම මෙතන තියෙනවා height එක. ඉතින් ඔයා මේ ටික වෙනස් කරගන්න ඕනේ. ඉතින් මම කියන්නම් කොහොමද වෙනස් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන්නේ 12:80 කියලා. ඉතින් ඔයා මෙන්න මෙහෙම මේක delete කරගන්න ඕනේ. ඉතින් delete කරගෙන ඔයා ගහන්න ඕනි 26:11 කියන එක. ඉතින් එහෙම ගැහුවට පස්සේ ඔයාලට මෙන්න මේ එහා පැත්තත් මේ විදිහට වෙනස් කරගන්න ඕනේ. ඉතින් ඒකත් මම මෙන්න එහෙම delete කරගන්නවා. ඉතින් ඔයා මෙතන ගහන්න ඕනේ 32:64 කියන එක. ඉතින් මෙහෙම ගහලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක ඕකේ කරන්න. ඉතින් ඔයා මේ මං ගහපු ටික හරියටම ගහන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මේක ඕකේ කරන්න. ඕකේ කරාම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ වෙනස් වුණා මේක. ඉතින් මේක වෙනස් කරගත්තට පස්සේ අපිට තියෙන්නේ අර ඉස්සෙල්ලා
ඩවුන්ලෝඩ් කරගත්ත ෆොටෝ එක ඇඩ් කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන අයිකන් එකක්. ඉතින් ඔයා මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ වගේ ටැබ් එකක් ඕපන් වෙනවා. ඉතින් ඔයා මෙන්න මේකේ මේ පැත්තට යන්න. ඉතින් මෙන්න මේක මේ පැත්තට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ෆොම් ගැලරි කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මේ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆොටෝ ටික. ඉතින් ඔයා හිතන්න ඔයාට මොකටද මේක හදන්න ඕනේ කියලා. ඉතින් ඔයාගේ ෆොටෝ එකක්ද නැත්නම් කාගරි ෆොටෝ එකකටද ඔයා මේක හදන්න කියලා හිතා ගන්න. ඉතින් මම ෆොටෝ එකක් දාලා තියෙනවා. ඔයාට try කරලා බලන්න පුළුවන් ඒකෙන් හදලා. ඉතින් එන්නේ ෆොටෝ එක දැන් මම මෙන්න එහෙම ඕපන් කරගන්නවා. ඉතින් ඕපන් කරගත්තාම ඔයා මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක ටච් කරලා උඩට පහළට ගන්න. ඉතින් වැඩිපුර පොඩ්ඩක් පහළට තියාගන්න. එතකොට ගොඩක් ලස්සනට ෆොටෝ එක එනවා. ඉතින් මම මෙන්න පහළට තියාගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා හරි අයිකන් එක. ඉතින් මම මෙන්න මේ හරි අයිකන් එක ක්ලික් කරනවා. ඉතින් හරි අයිකන් එක ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඇඩ් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට තියෙනවා තව ෆොටෝ එකක් ඕපන් කරගන්න. ඉතින් අපි බලමු කොහොමද ඒක ඕපන් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අයිකන් එකක් තියෙනවා තුන්වෙනියට. ඉතින් මෙන්න මේ අයිකන් එක ක්ලික් කරන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා import කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. හරි ඉතින් එහෙම ක්ලික් කරාට පස්සේ මම දාලා තියෙනවා කළු පාට ෆොටෝ එකක්. ඉතින් එන්නේ ෆොටෝ එක තෝරගන්න ඕනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ෆොටෝ එක. ඉතින් ඔයා මෙන්න මේ කළු පාට ෆොටෝ එක මෙන්න එහෙම ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ෆොටෝ එක. ඉතින් ඔයා මෙන්න මේක පොඩ්ඩක් රොටේට් කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ ක්ලික් කරලා පොඩ්ඩක් මේක ගානට හරව ගන්නවා හරි පැත්තට මෙන්න මේ වගේ. ඉතින් මේක හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා හරි අයිකන් එක. ඉතින් ඔයා මෙන්න මේ හරි අයිකන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ෆොටෝ එක මෙන්න මේ විදිහට ඇඩ් වුණා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක ටච් කරලා ඔයාලට මෙන්න මේ යටින් ඕනි ගානට හදාගන්න. ඉතින් ඔයාලට හරි ගියේ නැත්නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඊතල තියෙන ඒ වගේම මෙන්න මෙතන ඊතල තියෙන. ඉතින් ඔයා මෙන්න මේ ඊතල වලින් ඇඩ්ජස්ට් කරගෙන ඔයාලට මේ ෆොටෝ එක ගානට හදාගන්න පුළුවන්. ඒ කියන්නේ මේක ගානට ඔයාගේ ෆොටෝ එකට හරියන විදිහට ඔයා මෙන්න එහෙම හදාගන්න. ඉතින් මෙහෙම ඔයා ගානට හදාගන්න ඕනේ. ඉතින් ඔයාලට මෙන්න මේවා සයිස් එකට වගේ ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් මට දැන් හොඳයි කියලා හිතෙනවා. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් අයිකන් එකක් තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ අයිකන් එක ක්ලික් කරන්න. මේ අයිකන් එක ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ලොක් එකක්. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මේ ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙත් ඔයා මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරපුවම අපි ඉස්සෙල්ලා හදපු එක අපිට ඇඩ්ජස්ට් කරගන්න බෑ. ඒක ලොක් වෙනවා. ඉතින් ඒක ලොක් වුණා කියන්නේ අපිට ආයෙත් ඒක හදන්න ඕනේ නම් අතනට ගිහිල්ලා ආයෙත් ඒ ලොක් එක අරින්න ඕනේ. ඉතින් අපි ලොක් එක දාලා තියෙන නිසා ඇඩ්ජස්ට් කරන්න බෑ. ඉතින් හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආයෙත් ඔයා යන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා import කියලා. ඉතින් ඔයා මෙන්න මේක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මම දාලා තියෙන අනිත් ෆොටෝ එක ඔයා මෙතනින් ඕපන් කරගන්න ඕනේ. ඉතින් ඒක ක්ලික් කරාම ඔයා මෙන්න මේක ඇඩ්ජස්ට් කරන්න යන්න එපා. ඔයාට තියෙන්නේ මෙන්න මේ හරි අයිකන් එක උඩ මෙන්න එහෙම ක්ලික් කරන්න. ඉතින් හරි අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ෆ්‍රේම් එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඊතල වලින් ඔයක මේක සයිස් එක ලොකු කරගන්න. ඉතින් මම මෙන්න එහෙම මේ වගේ ලොකු කරගන්නවා. ඉතින් ඔයා මේක ගානට මේක හදාගන්න ඕනි වටේ ෆ්‍රේම් එක විදිහට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේක ගානට සයිස් එක මෙන්න මේ වගේ හදාගන්න. හරි ඉතින් මේක හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙත් මෙන්න මෙතන තියෙනවා ලේ අයිකන් එක. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මේ ක්ලික් කරලා ඉස්සෙල්ලා වගේම මේකත් මෙන්න මෙතන ඉබ්බ දාගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේක ලොක් කරගන්නවා. ඉතින් මේක ලොක් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඇඩ්ජස්ට් කරන්න බෑ. හරි ඉතින් ඔයා මෙන්න මේ ටික හරියටම හදාගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා ධන අයිකන් එක. ඉතින් ඔයා මෙන්න මේ ධන අයිකන් එක එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කළා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ටෙක්ස්ට් කියලා අයිකන් එක. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩ ටෙක්ස්ට් අයිකන් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරලා මෙන්න මෙතනට ගන්න. ඉතින් ඔයා මෙතනට ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක උඩ අපිට ටයිප් කරගන්න පුළුවන්. ඉතින් මම මේක මෙහෙමම තියෙද්දි මම මෙන්න මේ ඇප් එකෙන් පොඩ්ඩකට අයින් වෙනවා. ඉතින් මෙන්න මේ ඇප් එකෙන් පොඩ්ඩකට අයින් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම කිව්වා දෙවෙනියට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. මෙන්න මේ ඇප්ලිකේෂන් එක. ඉතින් ඔයා මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න. ඉතින් මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩ ටයිප් කරගන්න පුළුවන්. ඉතින් ඔයා ඉස්සෙල්ලාම කීබෝඩ් එක සිංහලට හරව ගන්න ඕනේ. සිංහලට හරවගෙන ඔයාලට කැමති එකක් ඔයා මෙන්න මෙතන ටයිප් කරගන්න ඕනේ. ඉතින් මට හොඳයි කියලා හිතන එක මම මෙතන ටයිප් කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ටයිප් කරගන්න. ඉතින් ඒක ටයිප් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩ ටයිප් වුණා. ඒ වගේම මෙන්න මෙතන යට ටයිප් වුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අයිකන් එකක් තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ අයිකන් එක උඩ මෙන්න එහෙම ක්ලික් කරන්න. ඉතින් මේ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ටෙක්ස්ට් කොපි කියලා වුණා. ඉතින් මේක කොපි වුණා.
හරි ඉතින් ඔයා මෙන්න මේ ඇප්ලිකේෂන් එකෙන් දැන් අයින් වෙන්න අපිට දැන් මේ ඇප්ලිකේෂන් එක අවශ්‍ය නැහැ. ඉතින් අර අපි ඉස්සලා හිටිය ඇප්ලිකේෂන් එකට අපි ආයෙත් යනවා. හරි ඉතින් ඒ ඇප්ලිකේෂන් එක අපි මෙන්න මෙතන ටෙක්ස්ට් එකක් ඕපන් කරගත්තා. ඔයගොල්ලන්ට මතකයි. ඉතින් ඔයා මෙන්න මේකට දෙපාරක් ක්ලික් කරන්න. දෙපාරක් ක්ලික් කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන new text කියලා. ඉතින් ඔයා මෙන්න මේක delete කරගන්න. ඉතින් delete කරගත්තට පස්සේ අපි ඉස්සෙල්ලා අර copy කරගත්ත එක ඔයා මෙන්න මෙතන paste කරගන්න. ඉතින් paste කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා okay icon එක. ඉතින් ඔයා මෙන්න මේ click කරන්න. මේ click කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අකුරු ටිකක් type වුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන dot එකක් තියෙනවා. ඒ dot එක ඇදලා ඔයාලට මෙන්න මේ වගේ size එක ලොකු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට හිතන ඇති මෙන්න මේක වචනේ තේරුමක් නැහැ කියලා අපි type කරගත්තා. ඉතින් අපි මේ type කරලා තියෙන සිංහල Unicode වලින් ඉතින් බලමු කොහොමද මෙන්න මේක සිංහල වලට හරවගන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඒ අකුර. ඉතින් ඔයා මෙන්න මේ ඒ අකුර උඩ එකපාරක් ක්ලික් කරන්න. ඒ අකුර උඩ එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තට ඔයා එන්න. ඉතින් මේ පැත්තට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ෆොන්ට් කියලා icon එකක්. ඉතින් ඔයා මෙන්න මේ icon එක උඩ මෙන්න එහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට ඕපන් වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන ඉංග්‍රීසි ෆොන්ට්. ඉතින් අපිට මේ ෆොන්ට් එක හරියන්නේ නැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා my font කියලා. ඉතින් ඔයා මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ෆොන්ට් ඕගොල්ලන්ට නැතුව ඇති. ඉතින් මම මේකට ෆොන්ට් එක ඇඩ් කරලා තියෙන නිසා විතරයි මට මෙහෙම පෙන්වන්නේ. ඉතින් බලමු ඕගොල්ලන්ට කොහොමද මේක ඇඩ් කරගන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ෆයිල් වගේ icon එක. ඉතින් ඔයා මෙන්න මේ icon එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට මං දාලා තියන හතරවෙනි ලින්ක් එක. ඒකෙන් ගිහිල්ලා සිංහල ෆොන්ට් තියෙනවා. තනි තනියෙන් තමයි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙන්නේ. එක සැරේ ඔක්කොම ටික ඩවුන්ලෝඩ් කරගන්න බෑ. ඉතින් ඔයා ඒ ටික ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් එහෙම ඩවුන්ලෝඩ් කරගෙන ඔයා මෙන්න මේ ඔයාගේ ෆෝන් එකේ ෆයිල් වලට ගිහිල්ලා ඔයා තෝරගන්න ඕනේ ඔයා ඩවුන්ලෝඩ් කරපු ෆොන්ට් ටික. ඉතින් ඒ ටික ඔයා හොයාගන්න ඕනේ ඩවුන්ලෝඩ් ෆයිල් වලට ගිහිල්ලා. ඉතින් ඔයා ඩවුන්ලෝඩ් ෆයිල් වලට ගිහිල්ලා ඔයා බලුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ. ඉතින් ඔයා එතනට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඇඩ් කියලා තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරපු ගමන් ඔයාගේ ෆොන්ට් එක මෙන්න මේ pixel lab කියන එකට ඇඩ් වෙනවා. ඉතින් ඔයා මෙන්න මේක මෙහෙම ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මෙහෙම ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාගේ ෆොන්ට් එක පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන පල්ලට ගිහිල්ලා ඔයාලට කැමති ෆොන්ට් එකක් තෝරගන්න. ඉතින් මම දැන් එක ෆොන්ට් එකක් තෝරගන්නවා. ඉතින් ඔයාලට කැමති ෆොන්ට් එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. ඉතින් මම කැමති ෆොන්ට් එකක් මම දැන් මේ වෙලාවේ මම තෝරගන්නවා මෙන්න මෙහෙම. ඉතින් ඒ ෆොන්ට් එක තෝරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙන ඕකේ කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා මෙන්න එහෙම ලස්සනට ටයිප් කරගෙන මෙන්න මේ වගේ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක තව ටිකක් වෙනස් කරගන්න. ඉතින් මම කොහොමද කියන්නේ ඒක වෙනස් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා color කියලා icon එකක්. ඉතින් ඔයා මෙන්න මේ icon එක ක්ලික් කරන්න. මේ icon එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා color. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ ඊතල වලින් ඔයාලට ගානට වචනේ උනත් පාට කරගන්න. ඉතින් මම එහෙම තමයි පාට කරලා තිබුණේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් කැමති පාටක් තෝරගන්න. ඉතින් මම දැනට කහ පාට තෝරගන්නවා. ඉතින් ඔයාලා මෙන්න මේ වගේ ලස්සනට හදාගන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේක මුළු වචනේම උනත් තනි පාටක් දාගන්න. ඉතින් මම මෙහෙම දැම්මේ පොඩ්ඩක් ලස්සන වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න එහෙම මුළු වචනේම තනි පාටක් දාගන්න. ඉතින් මම මෙහෙම දාගන්නම්. ඉතින් මෙහෙම දාලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන හරිය icon එක තියෙනවා. ඉතින් මෙන්න මේ හරිය icon එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේක ලස්සනට ඔයාලට ඕනි විදියකට හදාගන්න පුළුවන්. ඉතින් මම කියනවා කොහොමද මෙන්න මේක සේව් කරගන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා උඩම icon එක. ඉතින් ඔයා මෙන්න මේ icon එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා save as image කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කළා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මෙහිම මැසේජ් එකක් ඕපන් වුණා. ඉතින් මේ මැසේජ් එකේ තියෙනවා save to gallery කියලා. ඉතින් ඔයා මෙන්න මේක මෙන්න එහෙම ක්ලික් කරගන්න. ඉතින් මෙහෙම ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆොටෝ එක ගෑලරි එකට සේව් වුණා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න එහෙම ගිහිල්ලා ඔයාගේ සේව් කරපු ෆොටෝ එක තියෙනවද කියලා ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා හදපු ෆොටෝ එක මෙන්න මේ වගේ ලස්සනට තියෙනවා. ඉතින් ඔයාටත් පුළුවන් මෙන්න මේ වගේ ඕනි ෆොටෝ එක හදාගන්න. ඉතින් මම ඔයාලන්ට කියා දුන්නේ ටග් ගාලා කොහොමද මෙන්න මේ වගේ ලස්සන ෆොටෝ එක හදාගන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් ගොඩක් try කරලා පොඩ්ඩක් වෙනස් විදිහට හිතලා මේ වගේ ලස්සන ෆොටෝ එකක් හදාගන්න. ඉතින් වීඩියෝ එක වටනවනම් අනිවාර්යෙන්ම like කරන්න. ඉතින් ඔයාගේ දවසට අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඉතින් ඕගොල්ලන්ට සුබ දවසක්.